හොඳයි යාළුවනේ අදත් වල සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ස්කේටෙක් ෂෝ YouTube channel එක. අදත් තවත් වල වීඩියෝ කරගෙන ආවිල්ලා තියෙනවා. ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරනවා Windows 10 වල තියෙන තවත් ෆීචර් එකක් ගැන. ඉතින් මේ ෆීචර් එකෙන් අපිට Windows 10 වල වැඩ කරන්න තවත් පහසු වෙනවා. මේක වැඩි ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ නැහැ. හොඳයි අපි අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ ෆීචර් එක මොකක්ද කියලා Windows 10 වල තියෙන. ඉතින් වීඩියෝට යන්න කලින් අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. හොඳයි අපි අද වීඩියෝට යමු. හොඳයි ඉතින් මම අද කතා කරන දේ තමයි මල්ටිපල් ඩෙස්ක්ටොප් එක කියන්නේ අපිට වැඩ කරගෙන යද්දි පහසු කරගන්න පුළුවන් මේ මල්ටිපල් ඩෙස්ක්ටොප් කරා කියන්නේ යම්කිසි වැඩක් කරද්දී අපි හිතමු තමන් ඔෆිස් එකේ වැඩ කරන ගමන් පර්සනල් වැඩක් කරනවා. ඒ කියන්නේ එතකොට අපිට සමහරට එකම ඩෙස්ක්ටොප් එකේ ටැබ් ගොඩක් ඕපන් කරගන්න වෙනවා. සමහර සිස්ටම් රන් වෙන ඒවා තියෙනවා. ෆයිල් තියෙනවා නැත්නම් Word Excel ෆයිල් ඕපන් කරන් තියෙනවා. එතකොට සමහරවිට අපි ෆයිල් ආයෙ මිනිමයිස් කරලා හරි ක්ලෝස් කරලා හරි තමයි වැඩේ අනිත් වැඩේ කරන්න කරනවා. ඉතින් මේ ෆීචර් එකේදී එහෙම අවශ්‍ය වෙන්නේ අපිට අලුතෙන් ඩෙස්ක්ටොප් එකක මේ වැඩේ කරන් යන්න පුළුවන්. වෙනපදින් මම ඔයගලට පෙන්නන්න. ඔයගලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා ටාස්ක් view කියලා මෙන්න මෙතන තියෙනවා පොඩි ටැබ් එකක් Windows 10 වල අන්න ඒක ක්ලික් කරන්න ඕනි. ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ විදිහට පෙන්නාවි ඩෙස්ක්ටොප් කීපයක් තියෙනවා. මගේ දැනට මම ඩෙස්ක්ටොප් 6ක් විතර ක්‍රියේට් කරන් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ක්‍රියේට් කරගෙන ඔයාගේ විවිධ වැඩ වෙනම කරන්න ඩෙස්ක්ටොප් වල. දැන් මම ඕන්න දැන් මම ඉන්නේ මේ ඩෙස්ක්ටොප් එකේ. මම දැන් ඔයාලට පෙන්නන්න මෙතන දෙවෙනි ඩෙස්ක්ටොප් එකට ගිහලා දැන් මේ මම ආයෙ ඕපන් කරන් තියෙනවා මේ ෆයිල් භාගයක්. ඉතින් ටැබ් භාගයක්. ඉතින් ආයෙ මම ගිය තුන්වෙනි ටැබ් එකට දැන් මම Word Excel ෆයිල් ඕපන් කරන් තියෙනවා. ඉතින් ඔයාලට තවත් මෙතනින් ඩෙස්ක්ටොප් ගන්න පුළුවන්. ඉතින් මෙතන වැඩ කරන් ඉඳලා ඔයාලට මේ ෆයිල් සමහරට මිනිමයිස් කරලා ක්ලෝස් කරගෙන මේව කරන්න දෙයක් නැහැ. ඔයාලට අලුතෙන්ම ගිහලා මෙතනින් අලුත් ටැබ් එකක් කරන් තව වැඩක් උනත් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් තව ඩෙස්ක්ටොප් ක්‍රියේට් කරන්න මෙතන new කියන එකට ගිහිල්ලා ක්ලික් කරන්න දෙලා තියෙන තව ඩෙස්ක්ටොප් ක්‍රියේට් වෙනවා මේ විදිහට. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් අවශ්‍ය නැත්නම් ඒවා මෙතනින් ක්ලෝස් කරලා දාන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා මේක ගොඩක් කට්ටිය පාවිච්චි නොකරන ඒනට ගොඩක් වැදගත් ෆීචර් එකක් Windows 10 වල තියෙන. ඉතින් මේක පාවිච්චි කරලා අපේ වැඩ තවත් ලේසි කරගන්න හැකියාව තියෙන ගොඩක් දුරට ගොඩක් කට්ටිය වැඩ කර ඔෆිස් වල වැඩ කරද්දී එහෙම ගොඩක් වැදගත් වෙන ෆීචර් එකක්. ඉතින් මම හිතනවා අදත් මේ වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ හදනවා වීඩියෝ ලයික් කරන්න. ඒ වගේ තමයි වැදගත් වෙන යාළුවෙක් කෙනෙක් යාළුවට ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේ තමයි ගැටලුවක් තිබ්බ පාලි කමෙන්ට් එකක් දාගන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් මම අද ඔයගොල්ලන් සමු ගන්නවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.